තෝ හැමදාම එකම කතාව ආය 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 කියන්න ඕනද බල්ලෝ? තෝ බලපන් තෝ මේ අද හුඟක්වත් එක මේ වෙලට තල්ලු කරේ නැත්තම් දැන් Hey, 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 hi Mrs. Sarah. Hi Mrs. Sarah. බෑ බං කියන්නේ ඔබට ඈ. බෑ බං. බෑ. මොකද බෑ බෑ ඉන්න මට වෙලාවක් නෑ. අපි යන්නේ වැදගත් වැඩකට අපි ගිහින් එන්න. බා අපි කවුද අපි? මේ තමුසේ මොකද්ද මේක ඇතුලේ කරන්නේ? ෆාමසියට යනවා. තෝ වෙනදටත් ෆාමසි වලට යන්නේ මේ එක එකාගේ වාහන අස්සේ නැගලාද? නෑ වෙනදට ගියේ නෑ බට් අද යනවා එයා. මොකද මිස්ටර් සරා මේ මිනිස්සු හැමදාමත් එකම විදියට ඉන්න ඕනේ කියලා නියමයක් නෑනේ. මිනිස්සු දියුණු වෙන්න ඕන. මිනිස්සු බෑ අපි වාහනේ. බෑලා පයින් බලයන්. බෑ බෑ පිය කිව්වේ. ආ මං මොකටද බහින්නේ? පාලන් මහත්තයා කියපු ඉඳන් මං වාහනේට නැග්ගේ. ආ රයිට් මිස්ටර් සරා. නෑ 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 කතා කරන්න එපා. තෝ මේ ගමේ ඉන්න උළු කෑලි වාහනවල අස්සේ දාගෙන ආතල් දුන්නාට මගේ උන් දාන් යද්දි මට ආතල් නෑ යකෝ. ආතල්? What is the meaning of that? ඔය ඔයා කියන ආතල්? ආතල්ද? මේ මේ.